දිනේෂ් මෝටර්ස් එකෙන් බියගම ඩයිනෝ එකක් සර්විස් කරන්න අදත් ආවා. මේ විදිහට තමයි සර්විස් කරන්නේ. ඔයගොල්ලන්ගේ තියෙනවා නම් ඩයිනෝ එකක් ගේන්න. දැන් මේ හෝදන්න පටන් ගන්න හදන්නේ. දැන් මේකේ ඉස්සරහා කප් සැට් ග්‍රීස් කරලා පෝක් ඔයිල් මාරු කරලා එතන ඉඳන් වැඩ ටික ඔක්කොම කෙරෙනවා. ෆුල් සර්විස් එකේදී කෙරෙන වැඩ ටික මං දාන්නම්. වැඩ ටික ඔක්කොම කෙරෙනවා. දාන්න මේ තියෙන ෆුල් සර්විස් එකේ කරන වැඩ ටික. තියෙනවා මං හිතන්නේ මොනවා ෆුල් සර්විස් එකේ කරන වැඩ ටික. අනිත් ටික තමයි නෝමල් එකේ නෝමල් සර්විස් එකේ කරන වැඩ ටික. ඔයගොල්ලන්ගේ තියෙනවා නම් සෙනාරෝ හරි රනෝමෝටෝ හරි මේ ඩයිනෝ හරි තුනෙන් ඕන එකක් හදනවා. ඔයගොල්ලන්ගෙත් ගේන්න. ආයෙ මං වීඩියෝ එකක් දාන්නම්.